ඉතාලිනේ අපි කොහොමත් හවසට කැරෝකේ එකට ගිහිල්ලා සුද්දි මෙහෙම ඉඹින දුරනේ. ඉතාලි අන්න ඉතාලි ෆ්‍රීඩම් එක. ආ, ඊට වඩා වෙරෝනා ඉඳලා යන්නේ මෙහෙම ට්‍රේන් එකේ නේ. නෑ, ඒකනේ. අන්න යුරෝප් ඉතාලිය මචං නේ. අපිට ඒක මෙහෙ ඇවිල්ලා ෆීල් කරන්න බෑ මචං. ඒක බෑ නේ ඔයගොල්ලන්. මම ගියේ ජර්මන් නේ. ආ. මං ගියේ ක්ලිෆා කිෆා නා ගියා. සුද්දා. නාගි පඩත්තලේ ඕකත් එක්කනේ ගියේ. ඕකට 93යි. ඕක මලා. ගෑණි 23යි. අන්තිමට ගෑණියෝ බදින්න වුණා. ඒක තමයි යුරෝප් නේ. සේරම ඉන්න වුණා. ඒක අපි දෙන්න ඔය යුරෝප් නේ. යුරෝප් ඒ ඒ මේ කොත්තුවක් කාලා ගන්න ආතල් එක මෙහි තිබ්බට යුරෝප් වල තියෙන ඒ ආතල් එක එහෙ නෑ නේ. නෑ, අන්න ඒ යුරෝප් නෙමෙයි කොත්තුවක් කාලා ගල් කාලා ගාලා ගන්න සැප ඔය යුරෝප් වල නෑ මල්ලි. ආ ඒ ඒ ඕගොල්ලෝ දකින කෝණේ නේ. ඕගොල්ලන්ගේ කොත්තු නෙමෙයි සුපිරි රයිස් එක නානා කඩෙන් වෙන කොහෙවත් නෑ මේ උඹලට ඉන්නද ගෙනාවේ. ආ දෙමු දෙමු දෙමු. ඉතාලියේ පාස්තා වගේ නෑ නේ. මේවා මේ සුපිරි නානා කඩේ බඩු නේ. අන්න ඒක තමයි තියෙන්නේ. මිල ගණන් නෙමෙයි සින්දුවක් ගාවන් බං මොන ඔයගොල්ලන්ද මේ තනි අනේ තරු කැට අනේ ඔය මගුල නවත්ත ආවොත් නෑ තනි අනේ නේ නේ. ඔක් ආවොත් ඔය මල ඇඬියොත් මල්ලි ගන්න සින්දුව. ඉතාලිය ප්‍රසිද්ධ මේවා. ගන්න. ඉන්කිත හෙළ රන් දෙරණේ යලි උපැහෙන්නට හේතු වාසනා වේ. වේ. පලයන් යන්නේ තෝනේ මුලින්ම අර ලොරගේ බෝට්ටුවේ නැග්ගේ මේක මොකලපුවෙන් ඉතාලිය පනින්න. අර නිකන් මේ පයිල ගන්න ආයේ මේකේ පනින්න ඔබ මොනවද කියන්නේ? ඔයා කියන්නේ අර වීගමු කලපුවට යන්නේ නැතුව පිදුරු තලාගට ගිහලා බෝට්ටුවට යන්න. උඹට ඔච්චර උවමනා තිබ්බා. අඩෝ දේශගුණික මේ කෝපාර දෙන්න උඹට මිලානෝ වලට විසික් කරන්න. ඇයි උඹට රට ගැන ඔච්චර කැක්කුම තිබ්බනේ ඉන්න තිබ්බනේ ලංකාවේ. දේශංකයා මේ අම්මෝ පාර දෙන්න. කොත්තුවෙන්.